අද මං රසට කැකිරි නියඹලාවක් හදන්නයි යන්නේ. ඔගොල්ලෝ දන්නවනේ නියඹලාවක් කියන්නේ අබ සුදු ලුණු පොල් එකතු කරලා අඹට ගන්න පොල් මිශ්‍රණය දාන ව්‍යංජනයකටයි. එහෙනම් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මං කැකිරි ගෙඩි දෙකක් ගත්තා. මේක හැදුවාම පොඩ්ඩ වෙන නිසා ඒත් මේ ලොකු ගෙඩිය ග්‍රෑම් 650ක් තිබුණා. එහෙනම් අපි මේ ගෙඩිය කපා ගමු. අපි කැකිරි පිපිඤ්ඤ වගේ දේවල් හදනකොට මේ වගේ මුලින්ම පෙත්තක් කපලා උඩ මේ විදිහට පිහද ගන්නවා. දැන් මම මේක පීල් කර ගන්නවා. දැන් අපි අද හදන්නේ කැකිරි නියඹලාවක්නේ. මේක තව ලෙල්ල පිටින්ම ලොකු කොටු කෑලි කපලා බැදපු 3-5 දාලා මස් වගේ හදනවා. ඒකත් හරිම රසයි. අපි ඉදිරියේදී ඒ විදිහටත් හදමු. දැන් මම කැකිරි ගෙඩිය සෝදගත්තා. දැන් මේ විදිහට කපා ගන්නවා. මේ විදිහට කෑලි ටික වෙන් කරගෙන මම ඇට ටික අයින් කර ගන්නවා. අපි මේවා කපා ගන්න ආකාරයෙන්ුත් අපේ ව්‍යංජනයේ රස වෙනස් වෙනවා. මම මේ විදිහට ටිකක් ලොකු කෑලි තමයි කපා ගත්තේ. දැන් මම මේකට ලුණු, කරපිංචා, ගොරක කෑල්ලක්, අමු මිරිස් මේ ටික ඔක්කොම එකතු කර ගන්නවා. සුදු ලුණු පොල් එකට දා ගන්නවා. අබ තේ හැඳි කාලක් විතර අරන් තියෙනවා. ඒකත් මම පොල් එකට දා ගන්නවා. සූදුරු මගේ ළඟ කුඩු තියෙනවා. නැත්තම් සූදුරුත් පොල් එකටම එකතු කරලා කොටා ගන්න. දැන් මං ලුණු කැට ටිකක් දා ගන්නවා. ලුණු කුඩු උනත් කමක් නැහැ. කහ කුඩු තේ හැඳි භාගයක් දා ගන්නවා. මිරිස් කුඩු මං හරිම පොඩ්ඩයි දාන්නේ තේ හැඳි කාලක් විතර. අපි මේක කිරට හදන ව්‍යංජනයක්නේ. ඊළඟට අපි 3-5 කුඩු දාගමු. මං 3-5 කුඩු තේ හැඳි දෙකක් දා ගන්නවා. පුළුහාල ඇට ටිකකුත් දා ගන්නවා. දැන් මේ ඔක්කොම මිශ්‍ර වෙන විදිහට අතින් කලවම් කර ගන්නවා. දැන් මේකට මං දිය කිරි ටිකක් දා ගන්නවා. දිය කිරෙන් තමයි මම මේක තැම්බෙන්න තියන්නේ. දිය කිරි ගොඩක් දාන්නේ නැහැ. මේ කැකිරි ප්‍රමාණයට වැඩිය ටිකක් අඩුවෙන් තමයි දා ගන්න ඕනේ. මොකද මේක තැම්බෙනකොට තව වතුර ගතිය උනනවා. අපි මිටි කිරිත් එකතු කර ගන්න නිසා මං ලිපෙන් තිබ්බේ නැහැ. 3-5 අල්ල ගන්න පොඩ්ඩක් වහලා තිබ්බා. එතකම් මම පොල් මිශ්‍රණය හදා ගන්නවා. මම පොල් අඹරන්නේ නැහැ. සුදු ලුණු පොල් අබ මේ ඔක්කොම එකට දාලා වංගෙඩිය කොටා ගන්නවා. සූදුරු ඇට දානවා නම් මේකටම දාලා කොටා ගන්න. සූදුරු කුඩු ටිකත් පොල් මිශ්‍රණයට දාලා මේ විදිහට කලවම් කරනවා. දැන් මං කැකිරි ඇතුලේ ලිපෙන් තියලා ලිප ඔන් කරනවා. මේක ඉක්මනින් තැම්බෙන්නේ නැහැ. විනාඩි 20ක් විතර යනවා තැම්බෙන්න. ඒ අතරේ මම දෙපාරක් විතර ඇරලා මේ විදිහට කලවම් කරනවා. දැන් කැකිරි කෑලි තැම්බිලා තියෙන්නේ. මම කොටාගත්තු පොල් මිශ්‍රණය මේ විදිහට එකතු කරනවා. එකතු කරලා හොඳින් කලවම් කරන්න ඕනේ. ඒත් එක්කම මිටි කිරි ටිකත් මේ විදිහට එකතු කරනවා. මේකට කිරි ගොඩක් දාලා හොද්දක් වගේ හදන්නේ නැහැ. කැකිරි වල ගානටම වගේ කිරි එකතු කරලා හිඳෙන්න වගේ තමයි මේක හදාගන්නේ. මේකට පොල් මිශ්‍රණය එකතු කරන්නේ නැතුව දිය කිරෙන් ලිපේ තියලා තැම්බුනහම මිටි කිරි දාලා ගන්නත් පුළුවන්. මේ විදිහට හදාගත්තාම කැකිරි ව්‍යංජනය තවත් රසවත් වෙනවා. මේ වෙලාවට ලුණු රස බලලා මදි නම් තව ලුණු ටිකක් එකතු කරගන්න පුළුවන්. මම තව ලුණු කුඩු ටිකක් එකතු කරගන්නවා. දැන් අපේ කැකිරි නියඹලාව හරි. මේක හරිම රසවත් ගැමි ව්‍යංජනයක්. දීසියට බෙදා ගන්න වෙලාවට මම ගොරක කෑල්ල අයින් කරනවා.
එහෙනම් මේ වගේ රසවත් කෑමකින් අපි ආයෙත් හමු වෙමු.